වැහෙන්නතුම නවත්තන කවුරු දන්නවද? වැස්ස නවත්තන නැතුම. HR කෙනෙක් කියපන්. වැස්ස නවත්තන නැතුම කියපන්. සංජය මල්ලි වැස්ස නවත්තන නැටුම මොකද්ද? වැස්ස වස්සන එක නේද දෙයියනේ? නෑ නෑ, වැස්ස වහින එක නේ වස්සන එක. ඒක මං නැටුවනේ. නවත්තන නැටුම කියපන්. නවත්තන එක ඒක මට දන්නේ නෑ නේ. ඔය දැන් එතන සෝම පොඩ්ඩක් ඉන්න, ඔක්කොට කලින් කියන වැස්ස නවත්තන නැටුම මං හරි try කරලා බලන්න. මොකද අර මතක නැද්ද ඒක පටන් ගන්න අකුර? හයන්න හයන්න. නෑ දෙවියනේ, ඕක නෙවෙයි නැටුම. හරි නේද දෙයියනේ? නෑ බං, නවතින්නේ නෑ, නවතින්නේ නෑ. මොකක් හරි කියපන්. මට මතක විදිහට දෙවියනේ පරණ සින්දුවක මෙලඩියක් නේ තිබ්බේ. හොටා දමඤ්ඤා මර මර හොටා දමඤ්ඤා මේ බමුණා වෙලා උත්තිලව්වේ. මේ ගම් වතුරක් දාන්නේ බං. මම අර ජෝක් එකට බං කිව්වේ. ඒක නෙවෙයි දෙයියෝ, මොකද කොට යන්න යකෝ කොට දැන් ආයේ අපේ බෝක්කු ගානට වතුර දානවා. මම මේක මේ ෂෝට් ඇඳගෙන ආවේ. මේ මතක් වුණා, මතක් වුණා, මට මතක් වුණා, නඩු මතක් වුණා. හඤ්ඤට කින හඤ්ඤට කින හඤ්ඤට කින හඤ්ඤට කින හඤ්ඤට කින. නවතින්නේ නෑ බං. මේක නවත්තන එක මට මන්ත්‍රය හරි කියපන්. නංගි මොනවාද නංගි කියනවකො මොනවා හරි ඉස්සරහ. නෙවෙයි දෙයියනේ, මං අලුතෙන් ආවේ ඔෆිස් එකට. අලුත් එකෙන්ද බලන්න පස්සේ බඩ කඩුත්තු වැහිමානේ වැඩ කරන්නෙත් නෑනේ බං. මේ මේක චාර්ජරේ මාරු කරලා කවුරු හරි ගැහුවද මේ මේක වැඩ කරන්නේ නෑනේ. මේක මේ නවතිනවා මෙහෙම අන්න එහෙම සෙන්සර් කරලා අත තිබ්බම නවතින්න ඕනේ. අර අර ගෝච වැට්ටුවනේ තමයි වැහිමානේ. ඊට පස්සේ දැන් වැඩ කරන්නේ නෑ මේ. ලව් ඒ අර අනුරාධපුරයට වහිනවා වැඩි බං. අරක නවත්ත බං. ඔබ ගම්පා ගම්පා යකෝ අර වැඩි මල්ලි කෝ මල්ලි ගම්පා ඩිපාර්ට්මන්ට් එකේ මල්ලි අර නවත්තපන් බං. මේ මිනිස්සුන්ගේ ගුටි කන්න වෙන්නේ යකෝ මේ නවත්තපන්. යකෝ එක ලෙවල් එකක මෙහෙම අපි මෙතන ගහන්න පුළුවන් ගහනවා අම්මට ගිරි සාරා ෆ්ලෑෂ් බෑන්ඩ් එක ගිහලා ඇඹිලිපිටියේ නෝනක මහන්දියේ මේ අන්තිම ෂෝ එකේ අන්තිම නන් ස්ටොප් එක ගහනවා එක දිගට හොට ගාලා වැහගෙන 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 නෑ යකෝ පොල් ගස් වල කරටි කැඩෙන්නේ නෑ. අර බෝක්කු ටිකේ කම්බි ඇද වෙන්නේ නෑ. අනිත් එක මොකද අර මේ හකුණු ගහන එක අර ලොක්ක බයිනවා අර ගෙදර සද්ද වැඩි කියලා. මේ ගහන එකට ගහපු වොලියුම් කන්ට්‍රෝල් එක තියාගෙන හෙඩ්සෙට් එකක් දාගෙන ගහන්න බැරි උඹට විතර නෑ ඇහෙන්නේ. අනිත් උන්ට ඇහෙන්න ඕනේ. ඒ ඇහෙන ගන්න තේරෙන කනක් ගලවලා ගහ. පර්ෆෝමන්ස් පෙන්වන්න ඕනේ ගානකට. හැබැයි මිනිස්සුන්ට පොඩ ජීවිත ෂේප් එකේ තියෙන්න බෑ බං. උඹ යකෝ වහින්න පුළුවන් අපිට යකෝ. යකෝ මේ වැඩ වලින් නම නෙවෙයි සවුත් වෙන අංගේ පාර ගහලා යන මිනිස්සු දාලා ගහන්නේ. මට තොපිට නෙවෙයි මට. ඇයි මමනේ තොපි රිප්‍රසන්ට් කරන්නේ මෙතන මේ රටේ ඉන්න දේව මණ්ඩලේ මට තමයි මිනිස්සු බඩ මේක මොකද මම කන්න නැතුව වැඩේ කරපන්. වැඩ දැනේ උහත් ලැබුවා උන් දෙමුන්ට කම නැහැ යකෝ. යකෝ ගෙවල් උඩින් වහල උඩින් වතුර ගානට වහින්න කිව්වේ නැහැ නේ තොපිට මම. එක්කෝ මේ මෙඩිකල් දීපන් ඇවිල්ලා මේ බලපන්. අර අපේ ගෑණි උඩට බත්ත කොටන් යන මේ රෙද්ද මේ මේකත් දැන් අර වැහැලා වැහැලා මේ ඔක්කොම තෙමින් දැන් මේ මං එපා වෙන්නේ. හරි හරි ඔය උන්ටත් වහිනවා අපිටත් වහිනවා උන් හිතන්නේ උන්ට විතරයි වහින්නේ කියලා. මෙහෙ දිව්‍ය ලෝකෙට වහිනවා කියලා. ඒ නැතුව වැඩ කරන්නේ නෑ යකෝ. දන්න එකෙක් නටපන්. නැත්තම් නැටුම් ඩිපාර්ට්මන්ට් එකට එන්න කියපන්. නැත්තම් අර කෙල්ල පස්සේ දෙන කියලා හද්ද කොරියෝග්‍රාෆ් කරලා නටපන්. නෑ වැහින්නේ හරියට. ඔය ඉන්නවනේ එක ටික්ටොක් එකේ නටන කෙල්ලෝ අර මේ පස් හය දෙනෙක්ට පොඩි ගාන ගාන රුපියල් 10,000 10,000 දීලා ගෙනල්ලා මොකක් හරි කැම්පේන් එකක් කරලා හැෂ්ටැග් එකක් ගහන්න නටපන් වැහින්නේ. එතකොටවත් පොඩි මේක නවතින්නේ යකෝ. මම නැටුවා ලොක්ක නැටුවා ලොක්ක ගෑනු නැටුවා ඊට පස්සේ සෙක්‍රටරි නැටුවා ඊට පස්සේ දිව්‍ය ලෝක වැහි නැටුම් ඩිපාර්ට්මන්ට් එකේ භාග්‍ය ඒක නැටුවා. යකෝ භාග්‍ය නැටුවත් නවතින්නේ නෑ කියන්නේ ඒකෙන් වැහි වැස්ස නවතින්නේ නෑ. මේ ඒකට කාපන් බා කාපලා කන්නේ මොන රෙද්දද මන්ද? ඒ රෙද්ද මේ කොට රැන්දත් ඈගෙන මේක මාර දෙන එකෙක් නෑ යකෝ.